කොහොමද කට්ටියටම අද අපි රිවස්ටන් යනවා අපේ යාළුවෝ තුන්දෙනෙක් යන්නේ බයික් දෙක යන්නේ අලුතෙන් එක්කෙනෙකුත් සෙට් වුණා පොර ලැජ්ජයි දිගටම අපිත් එක්ක සෙට් එකේ සමහර දිගටම සෙට් එක අපිත් එක්ක දැන් අපි ආවේ මාතලේ ඉඳන් මාතලේ රත්කොට ඒ පාරේ දැන් මෙහෙම කෙලින්ම යන රිවස්ටන් වලට ඉතින් මගදී නැවතුවා ලස්සන ලොකේෂන් එකක් සෙට් වුණා ඉතින් එතනින් අපි පටන් ගන්න කියලා හිතුවේ මේ එහෙනම් අපි තව උඩ ගොඩක් දේවල් තියෙනවා ගිහිල්ලා බලමු අද හොඳ දවසක් මේ හොඳ රවුව තියෙනවා එහෙනම් ගිහිල්ලා බලමු හොඳ ෂොට්ස් එකක් පෙන්නන්න හරි එහෙනම් අපි යමු අපි දැන් ඉන්නේ රිවර්ස්ටන් වලට යද්දී හම්බෙන පාරේ හම්බෙන උසම තැන. ඒ කියන්නේ ඉතින් නම් බලපුවාම අර ඈතින් පේන්නේ මොරගහ කන්ද ජලාශය. එතනින් එහාට දිගටම විහිදෙන්නේ වියලි කලාපෙට. තව ඈත යව් දෙක තුනක් පේනවා. ගොඩාක් ලස්සන view එකක් තියෙනවා නම් මෙතන. පාරේදී හම්බෙන අපි රිවර්ස්ටන් වලට එනකොට හම්බෙන පාරේදී හම්බෙන උසම තැන. මෙතනින් උඩට පයින් යන්න ඕනේ. එතන තියෙන සම්ප්‍රේෂණ කුළුණ වගේ. ඒ කියන්නේ මොන ආයතනයටද ආйти කියලා දන්නේ නැහැ. සම්ප්‍රේෂණ කුළුණ වගේ මෙතන කන්ද උඩ ප්ලේස් කරලා තියෙනවා. අපි ඒ ටිකත් බලන්න එතෙන් යනවා. එතෙන් යන්න ඕනේ තමන් එන වාහන මේ පල්ල පාක් කරලා ඉඳ තියෙනවා පාක් කරන්න. උඩට යන්න ඕනේ පයින්. ඉතින් අපි ගිහිල්ලා බලමු. Pakai burung ke barang ini. Mana kian? Bagian. Bagi apa? Hari bagi apa? Abi yang tower ke tian dan dia dan palha dia anak orang ini apa? Tapi ane Pitawala Pathana ya. Pitawala Pathana dia ane dan palha dia gila. Mau ikut kala. Ini ane Pitawala Pathana. Ni abi idea bagai paling request aja tiba me cutting idea kata kerana tiba me views itu terap penan gitu. Pitawala Pathana tapi kata kerana පුළුවන් තරම් පෙන්වන්නන් දේවල් ඒ වගේම කියන්න ඕනේ අපේ channel එක subscribe කරන්න ඒ වගේම bell icon එක click කරන් යන්න මේ වීඩියෝ එකක් දාන්න බලා ගන්න පුළුවන් අපේ එහෙනම් දිගටම subscribe කරලා set වෙලා ඉන්න අපි දිගටම videos දානවා එහෙනම් අපි
පිටවලපතනේ ඉන්නේ. අපි ඉන්නේ පිටවලපතනේ. ටිකට් අරන් එන්න ඕනේ ඇතුළට. ටිකට් එක 25යි. මෙතනින් නම් මිනි වර්ල්ඩ් සෙන්ට් බලන්න යන්න පුළුවන්. ටිකක් පයින් යන්න වෙනවා. ඉතින් අපි එතෙන් යනකම් පයින් යනවා. ගිහිල්ලා බලමු. ගිහිල්ලා වෙන්නන්න. එහෙනම් අපි ගියා. අපි පිටවලපතින් ඉඳන් පල්ලෙහාට ආවා. ඉතින් සාමාන්‍යයෙන් යන පාරෙන්, ඒ කියන්නේ අපි ආපු පාරෙන්ම නෙවෙයි. අපි නාවල පැත්තට යන්න ආවේ. ඉතින් යද්දී සේර ඇල්ල හම්බුණා. ඉතින් එතෙන්ටත් ආවා. ඉතින් මේ සේර ඇල්ල පටන් ගන්නේ බටනබ කන්ද කියලා කන්දකින්. ඊට පස්සේ මේ විදිහට මෙතෙන්ට ඇවිල්ලා මේ සේර ඇල්ල සාමාන්‍ය මීටර 15ක් වගේ උසයි. ඊට පස්සේ මේක යනවා කෙලින්ම මොරගහ කන්ද ජලාශයට. තෙල්ගමුවට එකතුලා තෙල්ගමුවෙන් මොරගහ කන්ද ජලාශයට යනවා. ඔව්. මේ මෙතන එනවා නම් මේ දියනෑම නම් අනතුරුදායකයි. ගොඩක් ගැඹුරු පාටක් අපිට පේන දේ අපෙන් නම් පල්ලයි. මේ හරි ලස්සන නේද? ඒ කියන්නේ 아무තු වීඩියෝ එකක් තියෙන්නේ. මේ පොඩ්ඩක් ගැඹුරු දියනාන්නෙම නාන්නෙම බලාගෙන ඉන්න බෑ මෙතෙන්ට. දෙනට උඩ දැන් තියෙනවා. ඔව් උඩ ගොඩක් මේ හොඳ තැන් පහ වුණා. ඉතින් මේ පැත්තෙන් එහෙම නානවනේ මේ පැත්තෙන් නාලෙන්න පුළුවන්. ඉතින් අපි අපේ ට්‍රැවල් වලොග් එක අද මෙතනින් ඉවර කරන්න යන්නේ. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කරලා අපිත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. අපි දිගටම ක්ලික් කරන්න. අපි දිගටම වීඩියෝස් දානවා. ඉතින් දිගටම අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා. අපි දැන් මේ ටවර්ස් වලට යන්න පල්ලෙහා තැන ඉන්නේ. ඉතින් මේ මෙතන කුණු දාන්න එපා කියලාම ගහලා තියෙනවා. ඒ වුණාට බලන්නකෝ දිගටම කුණු දාලා. ඕක තමයි ඉතින් ලංකාවේ තත්ත්වේ. ඔයාලා මේ වගේ තැනකට આવොත් ඇත්තටම කුණු දාන්න එපා. මේ අර මේ පරිසරය ඇත්තටම මේ පේනවා ඉතින් ලස්සන. මේ ලස්සනත් එක්ක බලන්න මේ විදිහට කුණු තියෙද්දි කොච්චර කැතද කියලා. මේ බලන්න. ඔයාලා ඇත්තටම මේක හරියට පේන්නේ නැහැ. මේ දිගටම කුණු තියෙන්නේ. ඉතින් මෙහෙම දාන්න එපා. ඇත්තටම මේක හරිම කැතයි මෙහෙම පෙනෙද්දි. ඉතින් මේ අපි කලින් වීඩියෝ එකෙත් කිව්වා කුණු දාන්න පැත්තටම තැනකට ගියොත් ඔයාලා ප්ලාස්ටික් වගේ දේවල් අරන් යනවනම් අනිවාර්යෙන් ඒවා අරන් යන්න.